කොහොමද යාළුවනේ? ඔන්න ඉතින් මට බබාලා ටිකක් සෙට් වුණා. ඉතින් මහා දැකපු වෙලාව නම් එයාලට සම්පයි ඉතින් ඉතින් වෙලාවකට අත ගන්න නතර වෙන්නේ නේ. සෑහම ආදරේ. මාත් ඉතින් බබාලට ආදරේ වල දන්නවනේ. මටත් ඉතින් බබාලා තායි සෙල්ලම් කරන්නමයි හිතෙන්නේ. මං කැපුවේ බබාලත් එක්ක සෙල්ලම් කරන්න. ඉතින් එයාලා ඒ වෙලාවට මාව හොරකම් කරනවා. පේනවා. එහෙන් අත ගානවා මෙහෙන් අත ගානවා. ඔළුව මසාජ් වුණා. ඒ කොණ්ඩේ අත ගානවා. මට පුචුත් එක්ක වෙලාවකට මේ කෙල්ල දෙන්න තමයි වැඩියෙන්ම පුචු පවන්නේ මට. බලන්නකෝ. හරි ආදරේනේ ඉතින් මට මෙහෙම දකිද්දි ඉතින් එයාලව දාලා යන්න හිතෙන්නේ නෑ ගමේ ගෙදර. ගමේ ගෙදර ගියාම තමයි මෙයාලා මට හම්බ වෙන්නේ. ගෝලෙකට ගියාම ඉතින් මෙයාලා හම්බ වෙන්නේ. බලන්න මෙයාලගේ ආදරේ දකිද්දි කොච්චර හිත උණු වෙනවද? මට මෙහෙම මතක් වෙන්නේ දුක හිතේ ඒක මන් ගියාම. ෂෝක් නේද? ආසයි කරා නේද ඔයාලටත්? මං ඉතින් කියන්න අයියට ගියාම අයියත් කරේ මාව අත ගාපු එක. බලන්නකෝ අයියත් මගේ බණ්ඩිය අත යනවා. අයියා අත ගාපු එක කුචු පොටයි. එතකොට තමයි මං අයියට තනින් තනින් ආදරේට ඉතින් මං බදා ගන්න පනින්නේ හපන්න නෙමෙයි. අයියත් ඉතින් මට හරි ආදරේ. අපි දෙන්න ඉතින් කොහොමද කෝලම් කර කර කරන. ඉතින් මම ගමේ ගෙදර ලස්සන දවසක් තමයි මං ඔයාලත් එක්ක බෙදාගත්තේ. මට ගමේ ගෙදර දාලා යන්න දුකයි. මෙහෙ ගොඩක් ඉඩ තියෙනවා ගොඩක් කට්ටිය ඉන්නවා කතා කරන්න කට්ටිය ගොඩයි. ඉතින් අවුරුද්දට ගමේ ගෙදර ඇවිල්ලා ගොඩාක් දේවල් ඔයාලත් එක්ක බෙදාගත්තා ඔන්න. අපි බබා ටිකත් එක්ක මේ ගෙවුන් ලස්සන දවසක් ඔයාලත් එක්ක බෙදාගත්තා. ඉතින් මට ආදරේ කට්ටිය ලයික් කරලා කමෙන්ට් කරලා මම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අලුත් අලුත් ඒවා බලන්න. ඉතින් සතුටින් පුරා ගමු අපි. එහෙනම් ගිහින් බයි..